Excel වල data filter කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා නේ. එකක් තමයි auto filter එක. auto filter එකේදී අපි පාවිච්චි කරනවා මෙන්න මෙතන sort and filter කියන එකේ filter button එක දෙන්න පුළුවන්. හරි. එතකොට අපි data set එක select කරනවා මාතෘකාත් එක්ක. සමහර වෙලාවට ඔයාලගේ මේකේ ප්‍රධාන මාතෘකාව වගේ තිබුණොත් අපි ඒව ගන්න යන්නේ නැහැ. මේ data set එකට අදාළ දත්ත ටික තමයි තෝරගන්නේ. හරි. මේ ටික දීලා filter එකට යන්න පුළුවන්. filter කියන බටන් එක දුන්න ගමන් මේ column heading ගාවට මේ තියෙන name district හරි ඔය තියෙන තැන් වල ඊතල ටිකක් වැටෙනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මෙතන හරි දැන් අපි හිතමු මට ඕනි කොළඹ අය විතරක් කියලා. එහෙනම් මේ select on අයින් කළා මම දෙනවා මොකද්ද? කොළඹ විතරක් ඕනේ නම් මෙන්න මේ කොළඹ කියන එක දීලා ඕකේ කරනවා. දැන් මගේ data set එකකින් ඉතුරුනේ කවුද? district එක කොළඹ අය විතරයි. හරි. එතකොට අපිට ඕන නම් filter එකට ගිහිල්ලා ආයෙ වෙනස් කරන්න පුළුවන්. මට මේකට goal අයක් දාන්න ඕන නම් මේක දීලා ඕකේ කරනවා. දැන් ඉන්නේ කවුද? කොළඹ and goal අය විතරයි. තේරුණාද? එතකොට filter එක ඕනේ නැත්නම් අපිට filter එක අයින් කරන්න පුළුවන්. හරි. මෙතනින් clear කියන එක දුන්නොත් අර filter කරපු ටික අයින් වෙලා සම්පූර්ණ දත්ත පෙන්නනවා. හරි. ඊට පස්සේ ඕනේ නම් දැන් අපිට මේ data type එක අනුව හරි data type එක අනුව මේ filters වෙනස් වෙනවා. දැන් මේ ටික ඔක්කොම text filters ටික. මේක මොකද්ද? number filters. ඒ වගේ date time filter. හරි ඒ වගේ වෙනස් වෙනවා. හරි. දැන් ඕගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. දැන් අපි තුමු district කියන එකේ හරි මෙන්න මෙතන ගියොත් පෙන්නනවා මොනවද? text filter. හරි text filters ටිකක් පෙන්නනවා. මොනවද ඒකේ තියෙන්නේ? සමානයි. equals කියන්නේ සමානයි. does not equal කියන්නේ අසමානයි. begin with කිව්වොත් අපි කියන අකුරෙන් පටන් ගන්න. end with කිව්වොත් ඒකෙන් අවසන් වෙන. contain කියන්නේ මේ කියන දේයක් අන්තර්ගත වෙන. does not contain කියන්නේ අපි කියන දේයක් අන්තර්ගත නොවන. හරි custom filter ගිහිල්ලා අපිට ඕන එකක් හදා ගන්නත් පුළුවන්. හරි. ඒ වගේම number filter වලට ගියොත් එහෙම මෙන්න මෙතන number filter කියන එකට ගියොත් ඔය වගේම තියෙනවා අපිට filter කරන්න පුළුවන් ක්‍රම ටිකක්. equals කිව්වොත් සමාන, does not කිව්වොත් අසමාන, greater than විශාල, greater than or equal කිව්වොත් විශාලයි හෝ සමානයි, less than කිව්වොත් කුඩායි, less than or equal to කිව්වොත් කුඩා හෝ සමාන, between කිව්වොත් පරතරයක් නේද? අපි තුන් 50 ඉඳන් 100 දක්වා අන්න ඒ වගේ. ඊළඟට top 10 උඩම 10 above average අපි කියන average එකට වඩා ඉහළින් ඉන්න අය, below average අපි කියන අගයට වඩා පහළින් ඉන්න අය. හරි ඔය වගේ. හරි එතකොට date filters තිබ්බොත් දිනයක් සම්බන්ධව තිබ්බොත් date filter එනවා. හරි තේරුණාද? එතකොට දින මේ දිනේට කලින් මේ දිනේ වන මේ දිනේ නොවන හරි ඔය වගේ ගන්න පුළුවන්. මේ එතකොට දැන් අපි හිතමු මේකේ මට ගන්න ඕනේ salary එක 50000ට වඩා වැඩි අය filter කරන්න ඕනේ. එහෙනම් මම යනවා මොකද්ද? මෙන්න මේ salary කියන එකේ number filter වලින් greater than කියන එක දීලා මම දෙනවා 50000. හරි දැන් ඉතුරු උනේ කවුද? මේ 50000ට වඩා salary එකක් තියන අය විතරයි. ඔයාලට එතකොට මේ set එක copy කරලා හරි copy කරලා තව තැනකට paste කරගන්න පුළුවන්. හරි. හරි ඊට පස්සේ අපි හිතමු ආයෙත් මම remove filter ගියොත් එහෙම හරි filter එක clear කරනවා. දැන් අර මම copy කරගත්තු ටික හැබැයි මෙතන ඉතිරි වෙලා තියෙනවා. ඔය auto filter එකනේ. හරි. දැන් අපි බලමු කොහොමද advanced filter එක කරන්නේ කියලා. මම මේ filter එක අයින් කරනවා. advanced filter එක මේකට වඩා ටිකක් වෙනස්. හරි. මම මේක delete කරනවා දැන්. advanced filter එකේදී අපි කරන්නේ මෙතනම filter කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන තැනකට ගන්නත් පුළුවන්. එතකොට එතෙන්දිත් කරන්නේ අර විදිහටම data set එක. ඊට කලින් අපිට criteria එකක් හදා ගන්න ඕනේ. එකක් හරි කීපයක් හරි වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මට ඕනි district එකේ කොළඹ වෙන. එහෙනම් මම මේ field එක copy paste වලින් අරගෙන තව තැනකට දානවා. control එකත් එක්ක මම drag කරනවා. මට ඕනි district එකේ කොළඹ වෙන. හරි. හැබැයි මෙතන තියෙන විදිහටම ලියන්න ඕනේ. කොළඹ වෙන. district එක මොකක්ද වෙන්න ඕනේ? කොළඹ වෙන අය වෙන තැනකට filter කරන්න ඕනේ වුණා කියලා හිතන්නකෝ. එහෙනම් මම යනවා sort and filter වල data tab එකේ advanced කියන එකට යනවා. copy to වෙන තැනකටනේ copy to another location. list range එකට මම මේ ටික select කරා ඒක හරි. criteria range එක මෙන්න මේක district කොළඹ වෙන. හරි copy to එකට මම මේ තැනක් කියනවා මේ. මෙන්න මෙතෙන්ද මට filter වෙන්න ඕන. දැන් ඕකේ කරොත් එහෙම copy වුණා මොකද්ද district එක මොනවා වෙනවද? කොළඹ වෙන. හරි හැබැයි සමහර වෙලාවට අපිට මේ තීරු ඔක්කොම ඕනේ නැහැ දෙකක් ෆිල්ටර් කරන්න. හරි
අපි තුමු නමයි දිස්ත්‍රික්කේ විතරක් ඕනේ කියලා. එහෙනම් මම මේ දෙක විතරක් මොකද්ද කරන්නේ? ඔව්. කන්ට්‍රෝල් එකත් එක්ක ඩ්‍රැග් කරලා පේස්ට් කරගන්නවා. ඊට පස්සේ දැන් යනවා මේ රේන්ජ් එක සිලෙක්ට් කරා data වල sort and filter වල advanced වල copy to another location list range එක හරි criteria එකත් ඒකමයි. හැබැයි දැන් copy to එකේදී කියනවා මම එක සෙල් එකක් තෝරන්නේ මෙන්න මේ දෙක තෝරනවා. දැන් ඕනි මට field එකයිනේ. ඒ නිසා ඔන්න field එක copy කරලා අරන් ගත්තා මම මෙතනින්. හරි දැන් අර ආවේ කවුද? නමයි එයාගේ දිස්ත්‍රික්කයයි විතරයි. තේරුණාද? හරි. එතකොට තව සමහර වෙලාවට ඕ කියන එකෙන් සම්බන්ධ කොළඹ හෝ මාතලේ. එහෙම නැත්නම් කොළඹ හෝ කැන්ඩි. එතකොට ඒ වගේ වෙලාවක අපිට පුළුවන් මෙන්න මේ පහලට හෝ කියලා දානවා නම් මම මෙතන දානවා කැන්ඩි කියලා. හරි. දැන් ක්‍රයිටීරියාස් කීයක් තියෙනවද? දිස්ත්‍රික්කයේ කොළඹ හෝ කැන්ඩි දෙකක් තියෙනවා. එහෙනම් ඔන්න මම අර වගේම සිලෙක්ට් කරලා යනවා. sort and filter advanced filter ගියා. copy to another location list range එක හරි. criteria range එක දැන් පොඩ්ඩක් වෙනස් වෙනවා. මෙන්න cells තුනක් තියෙනවා. ඊට පස්සේ යාළගේ filter වෙන්න ඕනි මේ තොරතුරු ටික මෙතෙන්. හරි. දැන් බැලුවොත් එහෙම කොළඹ සහ කැන්ඩි අය විතරක් filter වුණා. ඒතකොට තවත් සමහර වෙලාවට අපි හිතමු මේ වගේ තීරු දෙකකින් කොන්දේසිය හැදෙන්න පුළුවන්. හරි. දැන් මම salary එකක් ගන්නම්. කොළඹ හරි කොළඹ වෙන්න ඕනි මේ කොළඹ වෙන්න ඕනි salary එක අපි හිතමු කැන්ඩි නෑ කොළඹ salary එක කොළඹ අයගේ තියෙනවා 47000යි 45000යි හරි අපි හිතමු 45000ට වඩා හරි 46000ට වඩා වැඩියයි ෆිල්ටර් කරන්න ඕනි කියලා හිතන්න දිස්ත්‍රික්කයේ කොළඹ වෙන්න ඕනේ පඩිය කීයද 46000ට වඩා වැඩි වෙන්න ඕනේ. එහෙනම් මම දෙනවා greater than 46000 කියලා දුන්නා. දැන් නිර්ණායක කීයක් තියෙනවද මෙතන? දෙකක් තියෙනවා. දිස්ත්‍රික්කයේ කොළඹ වෙන්න ඕනේ salary එක 46000ට වැඩි වෙන්න ඕනේ. හරි අර විදිහටම යනවා select කරනවා range එක. මොකක්ද යන්නේ? data advanced filter copy to another location list range එක හරි. ඊළඟට මොකක්ද ඊළඟට? criteria range එක මෙන්න මේ දෙක. හරි ඊළඟට copy to එක මම මෙතන දෙන්න. හරි දැන් filter වෙනවා මොකද්ද? දිස්ත්‍රික්කයේ කොළඹ වෙන පඩිය 46000ට වඩා වැඩියයි. තේරුණාද? එතකොට ඔය වගේ advanced filter එක පාවිච්චි කරලා අපිට ඕනි දේවල් ටිකක් filter කරලා ගන්න පුළුවන් advanced filter සහ auto filter දෙකම පාවිච්චි කරලා.